මේ වීඩියෝ එක නරඹන ඔබ සාදරයෙන් පිළිගන්නවා අපේ YouTube channel එක වෙතට. අපව තාම subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන subscribe button එක click කරලා bell icon එක click කරන්න අමතක කරන්න එපා. කලින් වීඩියෝ එකෙන් පොරොන්දු වෙන විදියට අපි අද බලමු ගමේ විදියට රසම රස පුහුල් ව්‍යංජනයක් හදාගන්නේ කොහොමද කියලා. ඒ සඳහා අවශ්‍ය ද්‍රව්‍ය තමයි මේ තියෙන්නේ. ගමේ නම් මේකට කියන්නේ කටු පුහුල් දානවා කියලා. මුලින්ම තමන්ට අවශ්‍ය ප්‍රමාණය හොඳින් පැසුණු පුහුල් ගෙඩියක් අරගෙන පීතලයක් ආධාරයෙන් මේ ආකාරයට පුහුල් ගෙඩියේ උඩ පොත්ත සූරා ඉවත් කරගන්න. පොත්ත සූරා ඉවත් කරගත්තාට පසු උල් කරපු කෝටු කැබැල්ලක් හෝ පීයක් ආධාරයෙන් පුහුල් ගෙඩියේ කටුව මේ ආකාරයට සිදුරු කරගන්න. ඉන්පසු මේ ආකාරයට පුහුල් ගෙඩියේ ඇට ටික ඉවත් කරලා කැබලි වලට කපා ගන්න. කපාගත් පුහුල් කෑලි වතුරෙන් හොඳින් සෝදා වෙනත් භාජනයකට දමා ගන්න. ඒ වගේම මට අවශ්‍ය වෙනවා කරාම්බු නැටි, කුරුඳු පොතු, එනසාල්, කරපිංචා, ලූණු, පොල් කිරි. ඊළඟට කරාඹු නැටි එනසාලුයි හොඳින් අඹරලා අපි මේ සඳහා භාවිතා කරන භාජනය අරගෙන එයට පොල් කිරි ටික දාලා අඹරාගත් කරාඹු නැටි එනසාලුයි එයට එකතු කරන්න. මතක තියාගන්න මේ සඳහා මැටි භාජනයක් භාවිතා කරනවා නම් වඩාත් හොඳයි. ඊළඟට කුරුඳු පොතු, කරපිංචා, කපාගත් ලූණු ටික එකතු කරගන්න. ඊළඟට උම්මලකඩ කුඩු ස්වල්පයක්, අවශ්‍ය ප්‍රමාණයට ලුණු, ගොරකා ස්වල්පයක් මෙයට එකතු කරගන්න. උම්මලකඩ එකතු කරාම පුහුල් ව්‍යංජනය ගොඩක් රසයි. දැන් භාජනය ලිප තබා පොල් කිරි පැසෙන තුරු හොඳින් හැඳි ගන්න. පොල් කිරි හොඳින් පැසුණු පසු පුහුල් කැබලි ටික මෙයට එකතු කර විනාඩි 10ක් පමණ පුහුල් කැබලි තැම්බෙන්න තබන්න.
දැන් අවශ්‍ය කුළුබඩු ටික එකතු කරගමු. ඒ සඳහා මුලින්ම මම එකතු කරගන්නවා ගම්මිරිස් කුඩු, ඊළඟට කහ කුඩු, තුන පහ, ඒ වගේම මිරිස්. ඔබට ගොඩක් සැරට අවශ්‍ය නම් මිරිස් ටිකක් වැඩිපුර එකතු කරගන්න. දැන් හොඳින් කලවම් කරලා පියනකින් වහලා විනාඩි 20ක් පමණ පුහුල් කැලේ ටික හොඳින් තැම්බෙනකම් තියන්න. පුහුල් ව්‍යංජනය මේ පදමට ආවට පස්සේ පියන විවෘත කරලා හොද්ද ටිකක් උකු ගතියට එනකම් මද ගින්දරේ පිසගන්න. විනාඩි කිහිපයකට පස්සේ මේ ආකාරයේ පුහුල් ව්‍යංජනයක් දැක ගන්න පුළුවන්. දැන් මෙය ලිපෙන් ඉවත් කර වෙනත් භාජනයක් ලිප මත තබන්න. භාජනය හොඳින් රත් වුණාට පස්සේ එයට අබ හැඳි දෙකක් පමණ එකතු කරලා අබ ටික පුපුරන තුරු හොඳින් බැද ගන්න. මතක තබා ගන්න මේ සඳහා පොල් තෙල් එකතු කරන්න එපා. අබ පුපුරනකොට විසි වෙන නිසා උඩින් මේ වාගේ පියනකින් කවර් කරන්න. අබ හොඳින් පුපුරන විට හැන්දකින් මේ ආකාරයට හොඳින් අබ ටික පොඩි කර පුහුල් ව්‍යංජනයට එකතු කරන්න. එකතු කරලා හොඳින් කලවම් කරන්න. ඔන්න දැන් අපි පුහුල් ව්‍යංජනය හදලා ඉවරයි. දැන් ගෙදර කට්ටියට රස බලන්න දීලා ඔබත් රස බලලා ඔබේ අදහස් පහළ තියෙන කමෙන්ට් බොක්ස් එකෙන් දාන්න අමතක කරන්න එපා. තවත් මෙවැනි වීඩියෝ නැරඹීමට පහළ තියෙන subscribe button එක ඔබලා අපව subscribe කරන්න. ඒ වගේම bell icon එක ඔබන්නත් අමතක කරන්න එපා. ඊළඟ වීඩියෝ එකෙන් හමු වන තුරු ඔබට සුබ දවසක්. වීඩියෝ එක නැරඹුවාට බෙහෙවින් ස්තුතියි.